ආයුබෝවන් හැමෝටම. ඔයාලා හැමෝම දන්නවා පහුගිය කාලේ පර්ෆියුම් ගැන ලොකු කතාවක් ඇති වුණා කියලා. ඉතින් අද මම අරගෙන ආවේ මගෙන් ගොඩක් අය ඉල්ලපු, ඒ වගේම මගෙන් වැඩියම බයි කරපු පර්ෆියුම් ගැන විස්තර. ඔයා ඔයාට ගන්න හරි, එහෙමත් නැත්නම් කෙනෙක්ට ගිෆ්ට් එකක් හරි දෙන්න හොඳම පර්ෆියුම් එකක් හොයනවා නම් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. පළවෙනි පර්ෆියුම් එක තමයි Rochas Moustache. මේකේ තියෙන්නේ හරිම ක්ලාසි, ඒ වගේම ජෙන්ට්ල්මන් සුවඳක්. මේක ඉන්ස්පයර් කරලා හදලා තියෙන්නේ YSL Tuxedo කියන පර්ෆියුම් එකේ සුවඳට සමාන වෙන විදිහට. මේක ටිකක් පැරසට හුරු, වැනිලා, රෝස් හරිම මස්කියුලින් සුවඳක් තියෙන පර්ෆියුම් එකක්. ඔයාලා රෑක පාටි එකට යනවා නම් නැත්නම් වෙඩින් එකකට වගේ විශේෂ අවස්ථාවකට යනවා නම් අනිවාර්යයෙන්ම වෙයා කරන් යන්න ඕන සුපිරිම පර්ෆියුම් එකක් තමයි මේක. දෙවෙනි පර්ෆියුම් එක තමයි Club de Nuit Intense. මේක ගැන අමුතුවෙන් කියන්න දෙයක් නෑ, ලෝකයේ තියෙන ප්‍රසිද්ධම පර්ෆියුම් එකක්. මේක තමයි කම්ප්ලිමන්ට් කිං කියලා හඳුන්වන්නේ. මේක වෙයා කළාම අහල පහල ඉන්න අයට අනිවාර්යයෙන්ම සුවඳ දැනෙනවා. Creed Aventus සුවඳට සමාන මේ පර්ෆියුම් එක මගෙන් ගොඩක් අය පර්චේස් කරලා තියෙනවා දැනට. ඕල් ටයිම් යූස් කරන්න පුළුවන් හොඳම පර්ෆියුම් එකක් තමයි මේ. ඊළඟ පර්ෆියුම් එක තමයි මේ දවස්වල ලොකුම ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙන French Avenue Liquid Brut. මේකේ තියෙන්නේ ස්පයිසි සහ වැනිලා මුසුණු හරිම සරාගී සුවඳක්. මේක පාෆුම් ද මාලි අල්තේයි කියන යුරෝ 350ක් වගේ වෙන පර්ෆියුම් එකකට 100ක් සමානව තමයි ඉන්ස්පයර් කරලා හදලා තියෙන්නේ. අලුත් දෙයක් අත්හදා බලන්න කැමති අයට සහ තමන් ඉන්න තැන කම්ප්ලිමන්ට් ගන්න කැමති අයට මේක තනිකර මැජික් එකක් වගේ පර්ෆියුම් එකක්. ඊළඟ එක තමයි Rasasi House Fire. මේකේ තියෙන නියම ෆ්‍රෙෂ් ක්ලීන් එහෙමත් නැත්නම් පිරිමි පාර්ශවයට ගැලපෙන සුවඳක්. මේක ගොඩක් ලොං ලාස්ටිං පර්ෆියුම් එකක්. ඔයා පාටි එකකට හරි නයිට් අවුට් එකකට හරි යනවා නම් අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕන එකක්. මගෙන් ගත් අය හැමෝම කියන්නේ මේකේ තියෙන ෆ්‍රෙෂ් සහ සොෆ්ට් ස්පයිස් එක නිසා අනිත් අයගෙන් ගොඩක් කම්ප්ලිමන්ට්ස් ලැබෙනවා කියලා. පස්වෙනි එක තමයි ගෑනු ළමයා අතර පිස්සුවක් වෙච්ච ලතාෆා ෆඛර් රෝස්. මේක ඇවිල්ලා ෆ්ලෝරල් සහ ස්වීට් එකතු වෙලා හැදිච්ච සුවඳක්. මේකේ ගොඩක් තියෙන්නේ ටියුබ් රෝස්, ලිලි, ජැස්මින්, ජර්දේනියා වගේ වයිට් ෆ්ලෝරල් සුවඳවල්. හරිම එලිගන්ට් සුවඳක් තමයි මේකේ තියෙන්නේ. ඔයාට ප්‍රොෆෙෂනල් විදිහට හරි වෙඩින් එකකට වගේ යනවා නම් මේක සුපිරි. ඉතින් මේ පර්ෆියුම් වලින් ඔයා පාවිච්චි කරලා තියෙන්නේ මොකද්ද? නැත්නම් ඔයා ගන්න කැමති මොකක්ද කියලා කමෙන්ට් එකක් දාන් යන්න. ඔයාලට මේවා ඕඩර් කරන්න ඕන නම් අපිට බයෝ එකේ තියෙන නම්බර් එකට WhatsApp message එකක් දාන්න. තවත් මේ වගේ පර්ෆියුම් වල විස්තර දැනගන්න අපිව ෆලෝ කරලා තියාගන්න.